සුගියදා මෙරට වත්මන් ජනාධිපති අනුර කුමාර දිසානායක මැතිතුමාගේ මාධ්‍යංශයෙන් පසුගිය 30 වෙනිදා පළ කළා මාධ්‍ය වාර්තාවක් මේ රටේ සියලුම මාධ්‍ය වෙත ජනාධිපති කාර්යාලේ. ඒ කියන්නේ එවකට මීට කලින් සිටපු ජනාධිපතිවරයාගේ ජනාධිපති ලේකම් කාර්යාලය සතුව තිබුණු වාහන වගයක් වාහන 107ක ලේඛනයක් අවභාවිතා කරපු නාමලේඛනයක් මේ රටේ මාධ්‍යවලට ප්‍රසිද්ධ කළා. ඒ මාධ්‍ය නාමලේඛනය පසුගිය 30 වෙනිදා මෙරට රූපවාහිනී ගුවන්විදුලි හා මේ රටේ ජාතික මාධ්‍ය මුද්‍රිත මාධ්‍ය ආයතන වලින් මේ රටේ සමස්ත ශ්‍රී ලංකා වාසී විතරක් නෙමේ ලෝකවාසී ශ්‍රී ලාංකිකයන්ට ප්‍රසිද්ධත්වයට පත් වුණා. මා පුදුමයට පත් වෙන කාරණාවක් තමයි ඒ නාමලේඛනයේ පාර්ලිමේන්තුවේ හිටපු මන්ත්‍රීවරයෙක් වන මම මගේ නම සඳහන් කරලා පද්ම උදේශාන්ත ගුණසේකර කියන නමට අදාළව ටොයටා හයිලැක්ස් කියන කැබ් එකක් පාවිච්චි කරලා තියෙනවායි කියලා මේ නාමලේඛනයේ 58 වෙනි, ඒ කියන්නේ පද්ම උදේශාන්ත ගුණසේකර කියන නමට මේ මගේ ගාව සඳහන් වෙනවා. ඒ නාමලේඛනය ලිස්ට් එකේ තිබුණු බව ජනාධිපති මාධ්‍යංශයෙන් නිකුත් කරපු 30 වෙනිදා මාධ්‍ය ලේඛනයේ ඒ මාධ්‍ය නිවේදනයේ සඳහන් වුණා කියලා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට මා අවසාන වශයෙන් පාර්ලිමේන්තු නියෝජනය කරේ 2020 අවුරුද්ද වෙනකම් පාර්ලිමේන්තු නියෝජනය කරා. බොහෝ හේතු කාරණා නිසා මා දේශපාලනයෙන් සමු අරගෙන ශාසනික ජාතික මෙහෙවරක් තුළ ඉතාම නිහඬව පසුගිය අවුරුදු 4ක කාලයක් මේ 2024 මේ අද දක්වා මේ මාධ්‍ය හමුවට එනතුරු කිසිදු මාධ්‍ය හමුවකට මා ඇවිල්ලා නැහැ. රූපවාහිනී, ගුවන්විදුලි, ජාතික මාධ්‍ය කිසිවකට ඇවිල්ලා නැහැ. මා මොනරාගල දිස්ත්‍රික්කයේ බිබිලේ උපන්න කෙනෙක්. මගේ පියා විදුහල්පතිවරයෙක්, අම්මා පේෂකර්ම ගුරුවරයෙක්. මා 2004 තමයි පළවෙනියෙන් පාර්ලිමේන්තුවට ආවේ. එවකට අනුර කුමාර දිසානායක මහත්මයා නියෝජනය කරන ජනතා විමුක්ති පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට වැඩිම මනාපෙන් 2004 පත් වුණේ. ඉන් පස්සේ මම 2015 රජයේ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ලෙස හිටියා. මා ජාතික නිවාස අධිකාරියේ ක්‍රියාකාරී අධ්‍යක්ෂ ලෙස මේ රටේ සේවය කළා. 2020 ඉන් පස්සේ මා දේශපාලන කටයුතු වලින් සම්පූර්ණ සමුගත්තා. මේ රටේ ලෝකේ දන්නා අය, මා ගැන දන්නා අය, විශේෂයෙන් තේරවාදී භික්ෂු සංඝයා, ඉතාම සීලවන්ත ගුණවන්ත භික්ෂු සංඝයා මගෙන් පෞද්ගලික ඉල්ලීමක් ඊයේ වෙනකොට කතා කරලා ඉල්ලුවා. ඔබ දැන් නියෝජනය කරන්නේ තේරවාදී බුදුදහම, තේරවාදී බෞද්ධ දර්ශනය පද පදනම් වෙලා බොහොම නිහඬව කාලයක් ඔබ ගත කරන්නේ සංඝයාට අප උපස්ථාන කරන කෙනෙක්, ඒ වගේම තේරවාදී බුද්ධ ශාසනය වෙනුවෙන් ආරක්ෂකයෙකු හැටියට වැඩ කටයුතු කරන කෙනෙක්. ඒ නිසා මේ සිදුවෙච්ච මේ මාගේ නම අවභාවිතා කරමින් මට අපකීර්තියක් වන අයුරින් මේ විදිහට නම ප්‍රසිද්ධ කිරීම ඒ භික්ෂු සංඝයාටත් බරපතල ගැටලුවක් වන හේයින් මේ පිළිබඳව මාධ්‍ය ආයතන සියලුම දෙනා කැඳවලා දැනුවත් වීමක් කරන්න කියලා මා ඉල්ලුවා. ඒ නිසා මට කියන්නට තිබෙන්නේ මම පන්සිල් රකින මිනිහෙක්. මම ඉතාම නොබියව කියනවා මේ දේශපාලනේ මම කරන කාලේ 2004 සිටත් ඊට කලින් ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලනය කරන 1994 ඉඳන් මම පූර්ණ කාලීන දේශපාලන සමාජිකයෙක්. 997 ප්‍රාදේශීය සභාවේ හිටපු මන්ත්‍රීවරයෙක්, 99 ඌව පළාත් සභාවේ නියෝජනය කරපු පළාත් සභා මන්ත්‍රීවරයෙක්, 2004 වැඩිම මනාපේ මොනරායිල් ස්ට්‍රික්ක නියෝජනය කරපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්, ඉන් පස්සේ නැවත 2015 පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් බවට පත් වුණා. ඒ වගේම 2020 මම මගේ මේ රටේ දේශපාලන බොහෝ කාරණා නිසා, ඒ වගේම ජාතික සාසනික කටයුතු වෙනුවෙන් මගේ ජීවිතයේ අනාගතයේ කැප කරන්න ඕනේ කියලා විශ්වාස කරන නිසා, උතුම් සම්බුද්ධ ශාසනය වෙනුවෙන් මගේ ජීවිතයේ කැප කළ යුතු නිසා, තේරවාදී බුදුදහම වෙනුවෙන් මගේ පැත්තෙන් ලෝක හා ජාතික මට්ටමේ ශාසනික සේවයක් කළ යුතු නිසා මා දේශපාලනය සමුගත්තා. මේවා මාධ්‍යවලට කිව්වේ නැහැ, මාධ්‍ය ආයතනවලට කාටවත් කතා කරලා කිව්වේ නැහැ, රූපහානි මාධ්‍ය ආයතනයකට මම ඇවිල්ලා සම්මුඛ සාකච්ඡාවල සහභාගී වුණේ නැහැ. ඉන්සයි තාම වගකීමෙන් කියන්නේ මේ මහ පොළොවේ, මේ පෘථිවි තලයේ, මේ ලංකාදීපේ මා දේශපාලනය කරන කාලෙවත් මේ දැන්වත් මම අබමල් රොණක වැලියටයක්වත් හොරකම් නොකරපු හිටපු දේශපාලඥයෙක් හැටියටයි
බොහෝම වගකීමෙන් මා මේ සාකච්ඡාවට සහභාගී වෙන්නේ. ඒ විතරක් නෙවෙයි, මම 2020න් පස්සේ මම වාහනයක් නැති කෙනෙක්. මට පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් හැටියට මා සතුව තිබුණු වාහනය පවා ඒ සියල්ල දන් දීලා, ඒ මුදලුන් වලනොත් ශාසනික ජාතික මෙහෙවරක් කරමින් මම බස් රථයකින් යන සාමාන්‍ය මිනිසෙකු හැටියටයි මේ මාධ්‍ය සාකච්ඡාවට සහභාගී වුණේ. මා ගැන දන්න විශේෂයෙන් පූජනීය මහා සංඝරත්නයේ තේරවාදී මහවිහාරී මහා සංඝරත්නයේ දන්නවා දේශපාලන කටයුතු වලින් ඉවත්ව කටයුතු කරනවා කියලා. මට දැනටුත් බොහෝ දේශපාලන පක්ෂවල නායකයින් කතා කරලා තියෙනවා මුන් රාජශ්‍රීකේ නැවත ඉල්ලන්න කියලා. නමුත් මම නිහඬව හැම කෙනාට බොහෝම සුහදව තේරුම් කරලා දීලා තිනවා මම දේශපාලන කටයුතු වලට එමෙන්නේ නැහැ. මම සිංහල බෞද්ධ බුද්ධ ශාසනය සිංහලයන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන්, බුද්ධ ශාසනය අයිතිවාසිකම් වෙනුවෙන්, බුද්ධ ශාසනය ආරක්ෂා කිරීම වෙනුවෙන්, මේ ජාතික රාජ්‍ය ආරක්ෂා කිරීම වෙනුවෙන්, බුද්ධ ශාසනය ප්‍රවර්ධනය වෙනුවෙන්, සම්බුද්ධ ශාසනයේ තේරවාදී බුදුදහම ලෝකේ පුරා රැගෙන යාමේ කටයුත්ත, ඓතිහාසික කටයුත්තකට මගේ ජීවිත කාලය අනාගතේ කැප කරන්න ඕනේ කියලා විශ්වාස කරන කෙනෙක්. ඒ නිසා මා ගැන යම් කිසි ආකාරයකින් බිඳකොදු හෝ විශ්වාසයක් බිඳවැටුණා නම් මේ මාධ්‍ය නිවේදනයෙන් මා ජනාධිපති අනුර කුමාර දිසානායක මහත්මයන් ඉල්ලනවා මට ඔවුන් ඊයේ නිවැරදි කිරීමක් කර ඒ පිළිබඳව ස්තුතිවන්ත වෙනවා. පෙරේදා වෙනකොට මේ ප්‍රවෘත්ති වාර්තාවනින් පළවුණු වාර්තාව නිසා අපකීර්තිමත් පත්වයට පත් වුණා. බොහෝ මහජනයා මට කෝල් කරලා කතා කරන්න ගත්තා, දෙස් විදෙස් රටවල් වලින් කතා කරා. ඒ වගේ මේ රටේ ජීවත් වෙන මහා සංඝරත්නය කතා කළකො ඔබතුමා මේ උකටලී වෙන්න එපා, ඔබතුමා අපහසුතාවට පත් වෙන්න එපා, ඔබතුමා නිර්භීත කෙනෙක්, අතීතයේදී එඩිතරව කතා කරපු කෙනෙක්. ඒ නිසා මෙවැනි අවලාදවලට නොබියව ශාසනික මෙහෙවර අනාගතේ කරන්න. ඒ වගේම ඔබතුමා හරියටම ගිහිල්ලා මාධ්‍ය ආයතනවලට මේක දැනුවත් කරලා සියලු මාධ්‍යවලට තමන් කවුද කියන කාරණාව හා තමන් රට වෙනුවෙන් කරන කාර්ය කුමක්ද කියලා පැහැදිලි කරන්න කියලා ඉල්ලුවා. ඒ නිසා අනුර දිසානායක ජනාධිපතිවරණි තා වගකීමෙන් අවධාරණය කරනවා. ඔබ පත් වෙලා පොඩි කාලයයි ජනාධිපති වෙලා ඔබතුමාට මේ රටේ විශාල ජනතාවක් ඡන්ද දීලා තියෙනවා. ඔබ 103.3 ගානක ඉඳන් ශ්‍රී ලංකාවේ ජනාධිපතිවරයා බවට පත් වෙන්න බොහෝ උත්සාහවන්ත ගමනක් ඇවිල්ලා තියෙනවා කියලා මේ රටේ ජනතාව විශ්වාස කරනවා. හැබැයි ඔබතුමා පත් කරලා තියෙන කාර්ය මණ්ඩල වලින් පරිස්සම් වෙන්න, මොකද ඊයේ දුන්නු මාධ්‍ය නිවේදනයේ මගගාව තියෙනවා ජනාධිපති ලේකම් කාර්යාලය වෙත බාර දී තිබුණු වාහන සම්බන්ධයෙන් ජනාධිපති මාධ්‍යංශයේ විසින් 30 වෙනිදා නිකුත් කළ මාධ්‍ය නිවේදනයේ අනුයුක්ත කරන ලද වාහන බාර දීමට අදාළව තොරතුරු ඇතුළත් වගුවේ 95 වන අංකයේ යටතේ පද්ම උදේශාන්ත ගුණසේකර යන නම උදේකාන්ත ගුණතිලක ලෙස සංශෝධනය විය යුතු බව කාරුණිකව දැනුම් දෙමි. මේක හිතාගන්නකෝ, මේ ජන මේ රටේ පත්තුණු ජනාධිපතිවරයෙගේ මාධ්‍යංශයේ ප්‍රධානී කියවපු ලේඛනයක්. දැන් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ඉන්නවා කියලා උදේකාන්ත ගුණතිලක මන්ත්‍රීවරයෙක්ගේ නමට තමයි මගේ නම පටලවලා තියෙන්නේ. එහෙම වෙන්න පුළුවන් කමක් නැහැ. ඔබේ සියලුම මාධ්‍ය ආයතන වලින් මගේ නමයි රූපයයි එක්ක මේ උදේශාන්ත ගුණසේකර කියන නම ප්‍රසිද්ධ කරා. ඒ නිසා මම කොහෙත්ම මේ රටේ මා ජීවත් වෙන තවම සාමාන්‍ය බස් රථය ගැන කෙනෙක්, මේ රටේ එක බිම්මංගලක්වත් හොරකම් කරපු නැති මිනිහෙක්, පංචශීලයේ පිහිටවලා දේශපාලනය කරපු කෙනෙක්, ඒ වගේම අදත් ශාසනය ආරක්ෂා වෙනින් වැඩ කටයුතු කරන කෙනෙක්. මා ඒකයි මේකේ බොහොම කිසිම ලැජ්ජාවක් බයක් නැතුව ඇවිල්ලා මේ කාරණාව කියන්නේ. මම පවට බයයි, පවට ලැජ්ජා බය ඇති කෙනෙක්. ඒ නිසයි ශාසනික වශයෙන් කරන කටයුතු වලට බාධාවක් වෙයි කියලා හිතලා. උන්වහන්සේලා අගතියටපත් වෙන්න පුළුවන්, උන්වහන්සේලා අපහසුතාවයටපත් වෙන්න පුළුවන්. මා ගැන විශ්වාස කරන තේරවාදී මහා සංඝරුවනේ අපහසුතාවටපත් වෙයි කියලා හිතලා තමයි මම මේක මේ වෙලාවේ ආවේ. වගේ මාධ්‍යංශයේ ප්‍රධානියාට, ජනාධිපතිතුමාගේ මාධ්‍යංශ ප්‍රධානියා මට විවෘතව ඊයේ දුරකථනෙන් කතා කළා. ඔහු සමාව ගත්තා මගේ. මම කිව්වා සමාව ගන්නකොට බොහෝ දේවල් වෙලා ඉවරයි. ඒ නිසා ඕගොල්ලන්ගෙන් වැරදි නොවෙන්න වැඩ කරන්න තමයි මේ රටේ ජනතාව ඡන්දය දීලා තියෙන්නේ. හොරකම නවත්වන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා නම් ඒ හොරකම නවත්වන්න පුළුවන් නීතියෙන් විතරක් නෙවෙයි, සීලය වැදගත් වෙනවා, ප්‍රතිපදාව වැදගත් වෙනවා. සීලේ ප්‍රතිපදාව නැත්තම් රජු ධාර්මික වෙන්නේ නැහැ. අතීතේ පවා අර මේ තේරවාදී මහා ඉතිහාසයේදී චේතවනාරාමේ ගිරිලිපියක් තියෙනවා. ඒකේ තියෙනවා නොබෝසත්තු රජ නොවෙත්වා කියලා. ඒ කියන්නේ බෝසත්වරු විතරක් රජ රටේ රජ වෙත්වා කියලා ඉතිහාසයේ ලිපිවල තියෙනවා. සිරිපාදි ගියාට පස්සේ අඹගමුවේ සෙල්ලිපියක් තියෙනවා. ඒ අඹගමුවේ සෙල්ලිපියේ කියලා තියෙන තව වැදගත් එකක් කිච්සිරි මෙවන් රජු කාලේ වැදගත් ගිරිලිපියක් තියෙනවා. ඒ ගිරිලිපියේ කියලා තියෙන්නේ
මිත්‍යා දෘෂ්ටික ගත් රජකු හට මේ රට සීහෙන්නේ නැත. මේ ලංකාදීපය පාලනය කළ නොහැක. මේ රාජ්‍යයේ කුල ප්‍රවීණි රක්ෂා කළ නොහැක. එහෙත් මහා සංගරුවට පසඟ පිහිටුව වන්දනාමාන කරන ශ්‍රද්ධාවන්ත රජදරුවෙට මේ රට සීහෙන්නේය, ගැලපෙන්නේය, මේ රට ධර්මද්වීපයක් කළ හැකිය, මේ රට සශ්‍රීක වන්නේය, කළ හැකි වන්නේය කියලා කියලා තිනවා. ඒක මේ රටේ ගිරිලිපිවල සෙල්ලිපිවල කොටා තියෙන දෙයක්. එනිසාම ජනාධිපතිවරයාට කියනවා, ඔබතුමා අතීතයේ නියෝජනය කරපු ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන ව්‍යාපාර ජාතික ජනබලවේගය ලෙස රටේ දිනලා තියෙන වෙලාවක්. ඒ නිසා ඔබ පිළිබඳ ලොකු විශ්වාසයක් තියෙනවා මේ රටේ ජනතාව. මම ඔබෙන් ඉල්ලනවා මෙවැනි වැරදි තව බොහෝ විය හැකි. ඉතාම සිල්වත් ගුණවත් ජීවත් වෙන මහා සංඝරත්නයේ අපහසුතාවයට පත් වෙන්න පුළුවන් මේ කරුණු මම මේ කල් තියාම කියන්නේ. ඒ නිසා ඔබගේ කාර්ය මණ්ඩලයේ බොහෝ රාජ්‍ය නායකයන් වැටුනේ පෙරදුනේ ළඟ ඉන්න රාජ්‍ය නිලධාරීන් නිසා. ඒගොල්ලෝ තමයි අගේ ඉඳන් ඉහේ ඉඳන් කනේ ඉඳන් හොරකම් කරන්න පටන් ගත්තේ. ඒ නිසා මෙවන් මේ විදිහේ වැරද්දක් නොවෙන්න වග බලා ගන්න කියලා බහම් බොහෝම වගකීමෙන් ඉල්ලා සිටිනත් එක තමයි මේ මාධ්‍ය සාකච්ඡාව තිබුවේ. ඒ වගේම ජනාධිපතිවරයා ඇතුළු ඒ මාධ්‍යංශයට මා ස්තුතිය පළ කරනවා. මා ෆේස්බුක් පේජේ මා ප්‍රසිද්ධිය කරා 30 වෙනිදා මේක වහා වැරදි, මා නීත්‍යානුකූල ක්‍රියාමාර්ග ගන්නවා මේ වරදට විරුද්ධව. හොරුන්ගෙත් හොරු කම්බ හොරු කියලා තියෙනවනේ. ඒ නිසා මම කල්පනා කරා මගේ නමත් භාවිතා කරලා තව හොරෙක් වාහනයක් පාවිච්චි කරලා දන්නේ නැහැ කියලා. නමුත් මාධ්‍යංශය නිවැරදි කරා. මම නෙවෙයි, පද්ම උදේශාන්ත ගුණසේකර නෙවෙයි, පාර්ලිමේන්තු මන්ත්‍රී උදේකාන්ත ගුණතිලක කියලා. මම ඇත්තට මේ නමත් දැනගත්තෙත් ඒ වෙලාවේ එහෙම මන්ත්‍රීවරයෙක් ඉන්නවා කියලා. මේ කාරණාව එතුමා වෙනුවෙන් කිසිම ප්‍රසාදයක් පළ කරන්න නෙවෙයි. නමුත් මම මේ රටේ රාජ්‍ය දේපළවල වැලි අටයක්වත් හොරකන්න කරපු කෙනෙක් නිසා තමයි මේ මාධ්‍ය දැනුවත් කරන්න ආවේ. එනිසා මා කෙටි වෙලාවකදී මේ මාධ්‍ය සාකච්ඡාව නිම කරනවා. සියලු මාධ්‍ය ආයතනවල මම ඉල්ලා සිටිනවා ප්‍රසිද්ධත්වයට පත්වන රූපවාහිනී සියලු නාලිකාවලින්, සියලු මුද්‍රිත මාධ්‍යවලින්, ජාතික ගුවන්විදුලි වලින් සියල්ලෙම ඉල්ලනවා. ඔබ ලබා දුණු සමාන බරකින් ඔබ ලබා දුන්නු මේ මාධ්‍ය නිවේදනය අද රාත්‍රියේ හරි නිවැරදි කරලා මා විසින් කිසිසේත් මේ රටේ කිසිදු දේපලක් දේශපාලනය කරන්න පටන් ගත්ත කාලෙත්, 2020න් දේශපාලනේ සමු අරගෙන මේ ජීවත් වෙන කාලෙත් බොහොම නිහඬ ස්වාධීන මිනිසෙක් ලෙස වැඩ කටයුතු කරන බව මේ රටේ මිනිසුන්ට කියන්න ඕන. මොකද මොනා වුණත් මට ඡන්දේ දුණු ජනතාවක් ඉන්න මොනරාගල දිස්ත්‍රික්කේ අදත් බොහොම ආදරයෙන් ගෞරවයෙන් ආරාධනා ලැබෙන ජනතාවක් ඉන්නේ. ඒ නිසා ඔවුන්ටත් සාධාරණක් වෙන්නටත් විශේෂයෙන් මා බොහොම ගරු කරන මගේ තේරවාදී මගේ ගුරුන් වහන්සේ ගුරුදේවත්වමෙන් වහන්සේ තමයි පූජනීය බලංගොඩ රාධස්වාමින් වහන්සේ. මා අමාදොර විවරවිය සදහම් පදනමේ ජාතික සංවිධායකවරයා හැටියට දැන් ලෝකයේ වැඩ කරන කෙනෙක්, ඒ වගේම ශාසනික කටයුතු ගණනාවක නියැලෙන කෙනෙක්. ඒ නිසායි උන්වහන්සේලාගේ ගෞරවණීය ඉල්ලීම නිසා තමයි තේරවාදී භික්ෂු සංඝයාගේ ගෞරවණීය ඉල්ලීම නිසා තමයි අද මේ මාධ්‍ය හමුව පැවතුනේ. දසත සිසාරා විශ්වාසයේ සන්නාමය දසත නිවුස් දවසේ දසත පැතිරුණු පුවත් ඇසිල්ලෙන් දැනගන්න දසත YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න.